එයා කැමති නෑ. ඒ උනාට මන් දානවා එයා. මම දැකලා තියෙනවා වීඩියෝ එකේ නිදිමතයි කියලා. ඔයා ඔක්කොම දන්නවනේ. ඔයා සිංහල කතා කරන්න පපා පොඩ්ඩක්. එපා. එපා එපා නිදිමතයි. මමත් ඒක නෑ. අක්ක වීඩියෝ කරන එපා. ඒ උනාට ආස වෙනවා. තරහ වෙලා ඉන්නේ. කොට එන්න වෙන්නේ නැහනේ. මේ ලෙවල් ආසනේ. ආහා. ආහා.